Tervetuloa. Emme datang welcome. Tervetuloa vaikka janne Finlanta baasha. Ada apa khususnya gamana ke anak anda ni? Ada kasihkan tak kami natal mata kuna ni? Natal kasihkan kami. Oh, natal itu saman dengan tanah kita sama yang anak anda ni. Ada tiga ke sih tanah dawasak, hima batera dawasak. Risa tiga kamaru yang sama ini berada kerana ni. Hei, bayi, kuhumari kerana ibarat keragamu. Enna, abis tak inna. Say on TV YouTube channel lekat tengka. Abi am. Khusus tanah kita, itu mai tampere asal dewa meter. Itu orang kita balan hadar ni, ni tampere asal dewa meter tu khusus apa yang bersaktiyan. Hari malasanai, piti ni la belu hamar. Sempurna gal wal itu mai nirmana kelatine, maha besar gal yoda kita nirmana kelatine. Finlandte nidah selabagan na khalim itu mai me nirmana kelatine. Finlandte nidah selabagan ni sempurna Rusia ini das nama siya dahase di. Maker, ini kaleng nirmana kerana lassana nirmana kapi ini sah produk gila balamu mukhakt meitena khususnya, kuhumade me sunder apa ya Finland ini dala Sri Lanka awi obat sami itu kerana kira. Yap. Mama ini Tampere Cathedral lekhe. Singaleng kian orang Tampere Asana Dewa Madura. Ini mana tang Finnish bahasa yang kian orang Tamperein Tuomion Kirkko. Mere Asana Dewa Madura kaling handun nolati ini Saint John's Palliya kiala. Then mereka Tampere Cathedral kiala handun nane. Mere wisesatwe tamai mere Palliya atuliti ena situa. Mereka paling edasnamusia dekat edasnamusia pahat atara nirmana evuna kila thamai selakenne. Mereka paling lasson greasing edasnamusia dekat edasnamusia pahat atara khal edi nirmana kerak kila thamai selakenne. Mereka paling khususnya aktino mereka budak usai. Usin gatta hama meter hata hatarak. Evagi mereka ihelamati ena Kurusnya ekkama usah meter hatta waktu itu terbagi beno. Ibagi mana me paliye situ am nirmana kelati ini Hugo Simberg risin. Ohuge nirmana itu am vivecane. Tapi mana tang wedi dina ke katha bahate lakunu nirmana velati no. Pradhan man nirmana ektamai me paliye civili me ihalam sandhan velati ena situ am velati ena piya pat sahith sarpe kuge situ am. Itin Mewagi, tawat lassana, sunder dewal, atulat ubatad dekbalagan apuluang, abit awatikaking, palli atulat yam. Metamai, palli ata atulwen nathiena, pradana pevisum dorotuwa. Met dorotuwa tihalin tiena met arukuit visheshaktyakti, nawbata penamati kurullan dedinek depasin, met arukuwa daragni inna vidhiyata tamai nirmana kalathiyene, sampurna galwalin. Nirmana kelati ini bagaimana? Mee arukue hariatam mee ihal, mada kurus yakti no, mee kurus watem, ubat pena sarupek tamai mee kurus araksha kerge ninne. Mee ketiam kisi adahasakti no, mee inadahasu enne.
සදාකාලික බව සදාකාලික භවයේ සංකේතයක් හැටියට තමයි ඒ කුරුසයේ සර්පයෙකු විසින් ආරක්ෂා කරගෙන ඉන්න ආකාරය නිර්මාණය කරලා තියෙන්නේ මේ දෙපසින් ඉන්න කුරුල්ලන් දෙදෙනෙක් තමයි මේ ආරුක්කුව දරාගෙන ඉන්නේ ප්‍රධාන පිවිසුම් දොරටුව වටේ තමයි මේ ආරුක්කුව නිර්මාණය කරලා තියෙන්නේ ෆින්ලන්තේ මහා ආදිපාදවරයාගේ තත්වය සීමා කිරීම එහෙමත් නැත්නම් සාධීනත්වය අහිමි කිරීම තමයි 20 වන සියවසේ රුසියානුකරණයේ අරමුණු වුණේ ෆින්ලන්ත ජාතික රොමැන්ටික් වාදයේ නැගී සිටීම මෙන්න මේ නිසා සිදු වුණා ඒ වගේම මෙම තම්පරේ ආසන දේවමැදුර එහි කැපී පෙනෙන උදාහරණයක් දේවමැදුරේ ගැලරිය කෙළවර මේ ඔබ දකින්නේ තියුණු කටු සහිත මාලයක් නිර්වත් ලමුන් දුලුස් දෙනෙකු විසින් ඔසවාගෙන සිටින සිතුවමක් මෙහි ලමුන්ගෙන් අදහස් කරන්නේ ජේසුස් වහන්සේ මම ඉන්නේ තම්පරේ ආසන දේවමැදුරේ ඇතුළත පූජාසනය අභියස මම රැලිය දි කිව්වා වගේ මේ තම්පරේ ආසන දේවමැදුර කියලා කියන්නේ මේ තම්පරේ මේ සමයම නැත්නම් මේ ප්‍රදේශයට ප්‍රධාන වුණු පාලක ආසන දේවමැදුර ඒ වගේම මෙහි තියෙන විශේෂත්වය තමයි මෙහි බිත්ති පුරාවටම නිර්මාණය කරලා තියෙන සිතුවම් ඒ සිතුවම් මේ ස්ථානයටම ආවේනිකයි ඒ වගේම මේ පල්ලිය නිර්මාණය කරලා තියෙන්නේ නැෂනල් රොමැන්ටික් කියන ස්ටයිල් එකට. ඉතින් ඒත් එක්කම මේ සිතුවම් වල තව විශේෂත්වයක් මම සඳහන් කරා ඒ තමයි මේ සිවිලිමේ ඉහළම තලයේ ඇඳලා තියෙන පියාපත් සහිත සර්පයෙකුගේ සිතුවම. මේ සිතුවම ශාපේ එහෙම නැත්නම් පාපේ සංකේතයක් හැටියට බොහෝ දෙනා විවේචනයට ලක් කරා කියලා මම සඳහන් කරා. ඔබට දකින්න පුළුවන් අන්න ඒ සිතුවමත්. ඒ වගේම මේ දේවස්ථානයේ තියෙන විශේෂත්වයක් තමයි ප්‍රධාන පූජාසනයට ඉහළින් පිහිටලා තියෙන මෙන්න මේ සිතුවම. මේ සිතුවමින් අදහස් වෙන්නේ අනාගත සියලුම ජාතීන්ගේ නැවත නැගිටීම. තුවාල වූ දේවදූතයා හිසේ වෙළුම් පටියක් සහිතව ඇඳ තිබෙන මේ සිතුවම ෆින්ලන්ත ජාතික චිත්‍රය ලෙසට වරක් තීරීපත් වුණා. මිනිසුන්ගේ දුක් වේදනා සංකේතවත් වන එම චිත්‍රය සිම්බර්ග් අසනීපව සිටින කාලේ අඳින ලද්දක්. මේ මරණයේ උද්‍යානය සිතුවම සිම්බර්ග් විශ්වාස කළේ මරණයේ උද්‍යානය කියලා කියන්නේ ස්වර්ගයට ඇතුළු වීමට පෙර ආත්මයන් ගමන් කරන ස්ථානයක් බව. මේ තියෙන්නේ විශාල පයිප් ඕගන් එකක්. මේකේ 1929 දී කංගසාල් ඕගන් නිෂ්පාදනාගාරයේදී නිර්මාණය කර තිබෙනවා. ෆින්ලන්තයේ විශාලතම ඕගන් අතරින් එකක් වන මෙයට හඬ 70ක් නිකුත් කළ හැකි. තම්පරේ ආසන දේවමැදුරේ සිතුවම් කර තිබෙන ගැඹුරු අදහසක් ඇති සහ අද්භූත රසයක් ගෙන දෙන සිතුවම් නරඹන අතරතුර මෙම පයිප් ඕගන් එකේ ගාම්භීර හඬ ඇසීම එහි අර්ථය තවත් තීව්‍ර කරනවා.
මේ පල්ලියේ විවිධ තැන්වල මේ වගේ පොත් රාක්ක දකින්න පුළුවන්. මේ ගැයෙන ගීතිකාවන් සහ ඒ සංගීත අංකණයන් මේ පොත්වල සටහන් කර තිබෙනවා. පල්ලියේ ඉහළ මාලයෙන් ඇතුළට ආලෝකය එන ආකාරයට වීදුරු යොදා නිර්මාණය කරපු මේ චැනල් හැම එකකම ඉතා වර්ණවත් සිතුවම් රටා දකින්න පුළුවන්. ඒ හැම සිතුවමක්ම බයිබලයේ විවිධ අවස්ථාවන් නිරූපණය වන ලෙසයි නිර්මාණය වී තිබෙන්නේ. අපි මේ වීඩියෝ එකෙන් බැලුවේ තම්පරේ කැතිඩ්‍රල් එක, එහෙම නැත්නම් තම්පරේ ආසන දෙව්මැතුර ගැන. මම හිතනවා ඔබ බොහොම වටිනා කියන රූප පෙලක් එක්ක විස්තර ටිකක් අහන්න දකින්න ඇති කියලා. මේ වගේ වටිනා කියන දේවල් තවත් නරඹන්න ඕන නම් Say on TV අපේ YouTube channel එකත් එක්ක ඉන්න, subscribe කරන්න, bell button එකත් click කරලා තියන්න. තවත් වටිනා කියන ලස්සන තොරතුරක් එක්ක හමු වෙමු. ඊළඟට කීටෝස් නහඩාන්.